කොටහළු මගුල නම් හෙළ සිරිත අද මිනිස්සු ජවුසමක් කරගෙන මව් පදවියකට පා තබන්න සුදුසුකම් ලබන දැරියක් බේබද්දන් පිරි සාදයක් මැද නව යෞවනියක් සාදයක ප්‍රදර්ශන බඩුවක් කළ නූතන නූගත් බව. වැඩිවියට පැමිණෙන දැරිය ඇය තවමත් ඇගේ සිරුර හඳුනා ගනිමින් සිටින අවධියක ඇගේ පුද්ගලිකත්වය සමාජයට දිගහැරීම මව්පියන් වන ඔබ කරන්නේ දරුකමටද යුතුකමටද මෝඩකමටද? අපේ මුතුන් මිත්තන් හෙළ සිරිතට අනුව කොටහළු මගුලක් කළේ රටටම අඬබෙර ගසා පෙන්නන්නට නොවේ. වැඩිහිටියන් ඉදිරියේ කතාබහ, හැසිරීම, ඇඳුම් පැළඳුම් ස්වයං විනය චාරිත්‍ර හරහා මනෝවිද්‍යාත්මකව ඇති කිරීමටයි. මෙය දැරියකගේ පෞරුෂය ගොඩනැගීමට, තමා ගැන ගෞරවයක් ඇති කර ගැනීමට උදව්වක් වුණා. අම්මේ තාත්තේ රැල්ලට කරන වැඩ කරන්න එපා. බුද්ධිමත්ව සිතන්න.